प्रश्न संवर्धन सिंह राज्य आयतन अभी वेट कर अभी लीम करना दवासा लीम लियान दवासा आई सील कर सैन कर दवासा सील तब दवासा राम सील हमें तब दवा के जी तब दवा मे होगी अभी अनेक विध दुष्कृत मुहन पहान इबाल राज्य आयतन गेम गोडकाई बन राज्य आयतन परा प्राइवेट गेमना एक मट कर कारण मुखद मेकर हेतु ऑनलाइन क्रम वेदिया सह ऋजु निर्धारण संबंधी क्रम वेदिया रजे आयतन वाले तमिटर नह नम प्राइवेट वाले प्राइवेट सेक्शन के आयतन वाले ऋजु संबंधी तीन ऑनलाइन क्रम वेदिया तीन ये हिंदा इतने दी अतन राय एक पनी मेवे दी करगन पुलवां कमक लेबिन ये काफी आती नहीं थी ना तीन ये निसाम देन में अभी मी कोरोना वाले कुछ नारक वन कोरोना के कारण ऑनलाइन क्रम वेदन अनुगत भी तुले ये यहाँ प्रतिफल अनागत अनिवार्यमें कारण अर्थमें गुड़ करण कारण मगहर करण व्यापार सहकने मगहर मेरा कारण ऑनलाइन क्रम हर होते नम ऑनलाइन अध्यापने अदन लंका जीवन बहुत यदा वील होगी लमाइ हरी मसूर तत्व अभी अभी मेकि मिथिन बेह मुगल भौतिक हमेला गुरुवरे सहल में भौतिक हमेला उबट मट इगन गिन कारण कर जीवित सवादम क्रमे दुरस्थ अध्यापन क्रम ऑनलाइन हर तेना दिन बहु लमाइन विश्वविद्यालय धर्म विश्वविद्यालय तो इगन गए सोम ताशन गोड दिन दिन पांति करमुला इक हरम हो प्रमाण तब मुखद ओंट विश्वविद्यालय गिनकनकमेंट तम आदाय मार्ग खोया कमे अति प्रयोजन सोम ताशन मेदी करण कोट वग्यून ओं हा अनुगामिक गिन कमेंट काले पिल इतना हों वटना कम मुखद पांति करण विला पिल प्रश्न मेकदी मेहदी प्रश्न अभी प्रश्न लंका कोचर सांगन सिग्नल गोडक लमीन उसम गहतरती उसमें गमीती उसम गहला दिगरीट हईकलाउटर हईकलाइ सिग्नल तमंदी हाड़ी समान लम अभी टीवी की दगना व्यवता मत यार हूलम पहार दनी दनी गिन हूलम पहार समय फोन निन्न समान गुरु एक मे पुते मे अहन कीला एक मे दिथुम पार कि हूलम साधट लमेन ये दुष्कृत बीर इतिन ये अतर समान लम इन अभी अद्देकल तीन अभी रखी अनाथ अद्देकल तीन समान लम इन इकन कन्न दुर्कते नह फोन पावच चूटी जंग में दुर्कते अरे कॉपिया जंग में दुर्कते हैं हेम दुर्कतने ऑनलाइन अध्यापन समय भी देते एक तो विधि नह फोन हर मसन फोन तो विधि नह अम्मा तर मैं फोन ने करा दिन हेम चुवती अम्मा तर विधि नह फोन ने करा दिन इतना वील अम्म कर मनुष्य बहुमत रुपया पहाल वीदन कर समर है अभी देख लीन नायक फोन कमी नायक इवागनवा गिन्न गिन्न बड़ गिन्ट गिंद रखे हित देवेन तमंगल अमे कोहम दिग्न का पिची पिची दिन
එක අමකින් ගිලීමක් කරා පුළුවන් නම් ෆෝන් එකක් ගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක කරා අපි පුංචි ඉල්ලීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. තව ඒ වගේ ළමයි ඉන්නවා. තව ඒ වගේ ඉගෙන ගන්න පාස් කරන්න තියෙන ළමයි. ඔබට පුළුවන්කමක් තියෙනවා නම් අන්තර්ජාල පහසුකම් සහිතව Zoom තාක්ෂණ හා ඉගෙන ගන්න ළමයින්ට පුළුවන් වෙන විදිහ දොරකඩන කරන් දෙන ඔබට පුළුවන්කමක් තිබෙනවා නම් ඔබට පුළුවන් description එකේ අපි ෆෝන් නම්බර් එක තියෙනවා. ඒ ෆෝන් නම්බර් එක අපිට කතා කරලා කියන්න. මෙහෙම දෙයක් අපිට කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් එහෙම අවශ්‍යතාව තියෙන ළමෙක් ඉන්නවා නම් අපිට කියන්න. අපිට පුළුවන් ඒ හරහා සම්බන්ධතා ගොඩනගලා ඒ අවශ්‍යතාව සපුරා දෙන්න අපිට යම් තරමකට පුළුවන්. මේ අපිට ස්ථිර වශයෙන් මේක හැමෝටම කරන්න පුළුවන් නෑ. අපිට එක්කෙනෙක්ට දෙන්නෙක්ට අපිට මේ උදව් කරන්න පුළුවන්. ඉතින් ෆෝන් නම්බර් එක තියෙනවා කතා කරන්න. ඒ වගේම තමයි එක පුංචි ඉල්ලීමක් කිනවා මේ ෆෝන් තියෙන ළමයට මේ මොහොතේත් මේ වීඩියෝ එක බලන අයට මේ මොහොතේත් මේ වීඩියෝ එක දිහා බලන අයට පුංචි ඉල්ලීමක් කරනවා තමන්ගේ යාළුවට ඉගෙන ගන්න විදියක් නැත්නම් දුරකතනක් නැත්නම් අනිත් පුළුවන් නම් එයත් එක්ක ඉගෙන ගන්න එයාටත් ඔයාගේ නෝට් එක දෙන්න එයාටත් ඔයත් එක්ක ෆෝන් එකෙන් ඒ ටික බලන්න දෙන්න ඔයාගේ PC එකකින් ගේ නෝට් ටික ඉගෙන ගන්න ඒ ටික බලන්න දෙන්න ඔයත් එක්ක මේ පන්ති වලට යව සහභාගී කරව ගන්න මොකද ඉගෙන ගන්නවා කියන්නේ කුහක කම ඉගෙන ගන්න එපා. කුහක කම කියන දේ ඉගෙනීම ඇතුළට ආතන් එන්න මෙපා. අපි රටක් විදිහට සංවාදනය වෙන්න නම් අපි අධ්‍යාපන අතින් ඉහළට යන්න ඕනේ. ඒක අපිට කුහක වෙලා අල්ලපු විදිහට කෙනත් එක්ක කුහක වෙලා අපිට ඒ දේ කරන්න බෑ. ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් ඉගෙන ගන්න බැරි කෙනෙක්. අනේ අනිවාර්යෙන්ම ඔයා යන පන්ති වලට ඔන්ලයින් හරහා ඔයා යන හැම පන්තිකට යව සහභාගී කරව ගන්න. මේ අවස්ථාව එක ලොකු දෙයක්. ඔබරත් ඔබේ ශිල්පඥානේ අනිවාර්යෙන් පිටිටන මේ වගේ දෙයක් කරත්. ඉතින් ඒ ඉල්ලීම කරමින් වීඩියෝ අදට නිමා කරනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ නම්බර් එක තියෙනවා. දුරකථන පාසුවක් නැති ළමෙක් ඉන්නවා නම් සහ කෙනෙක් වෙනින් දුරකථනයක් මෙලදී එන පරිත්‍යාග කරන්න පුළුවන් කෙනෙක් ඉන්නම් නම් හෝ තමන් පාවිච්චි කරපු පරණ දුරකථන තිබෙන අය අපිට පුළුවන් නම් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ෆෝන් නම්බර් එකට කියන්න මැසේජ් එකක් හරි දාන්න මං හරි කෝල් එකක් ගන්නම්. ඉතින් අපි එක්ව හින හැමෝ මේ අමාරු කාලේ අපි රටක් විදිහට